මේන් ටැංක් එක ගැන කතා කරොත් මේක අඩි 8 2.5 2.5 ටැංක් එකක්. අඩි 6 සම්ප් සිස්ටම් එකකට ෆිල්ටර් සිස්ටම් එක සෙටප් කරලා තියෙන්නේ. මේ ටැංකියේ ප්‍රධාන වශයෙන් ඩොමිනන්ට් මාළුවා නම් හයිබැක් ගෝල්ඩන් ඇරවානා කෙනෙක් ඉන්නවා සාමාන්‍ය අඟල් 18ක විතර. එතකොට පීකොක් බාස් ඉන්නවා මෙතන, ස්පයිඩර් කෙල්බෙරි, ෆොගෝ එක්කෙනයි ඔරිනෝකෝ දෙන්න. ඔරිනෝකෝ නම් ලෝකල් බ්‍රීඩ් එකක් ඉන්නේ. තව ටාපෝන් පෙයා එකක් ඉන්නවා. හොඳට හැදුණු සත්තු සාමාන්‍ය අඟල් 10 11 විතර. ඔය සිල්වර් ඩොලර් කෙනෙකුත් දාලා තියෙනවා මේ. එයාව නම් අයින් කරන්න වෙනවා දැන් මාළු ටික ලොකු වෙද්දි. එන්ඩ්ලිචේරි බයිෂ ඉන්නවා. එතකොට.